කවුද අපේ ඔස්ට්‍රේලියාවේ ගමන plan කරන්න කියන එක. අපි කොහොමද agent කෙනෙක් select කරගන්නේ? අවසාන හරියට වැදගත්ම කොටස තිබුණේ මේක बिजनेशन मगे चैनल इन हेमदेनाम मंगिता मेवेन लंकावे ऑस्ट्रेलिया देखेम सैपिंग सनीफिंग इन हितना मुखद कोरोना वैरस जीवत्न तीन कल थिंग क्यूत दें सती देख तो खाली अंतिम अंतिम वीडियो थिंग आलूते मम पटंगण वेड़ता ऑस्ट्रेलिया इन हेमंत ऑस्ट्रेलिया इन स्टूडेंट्स लाट स्पेशली स्टूडेंट्स विधि इन श्रीलंकन अवश्य तमंगे टागट्स गोल्स अंड अभी हेमोम टागट पी आर हेमनेता ये देवाल्ट अवश्य वटपीटाव हदंड ओण देवाल्टिक मम्मे चानल थ्रू वीडियो सीरियस इसराड करें एंड स्पेशली मैं लंका मेहट एंड इन स्टूडेंट्स लट मेकिंग हेल्ट अवश्य हेमदेम मम रेडी कर थिंग फलवे वीडियो विधि मम हितुआ करंड स्पेशली अपे लंका विन स्टूडेंट्स टागट कर लाई लंका विदा मेहट हेमणत्ता ऑस्ट्रेलिया इनकोट अभी हेमोम प्रश्न फेस करमाइ खाऊद अपे ऑस्ट्रेलिया गमन प्लान करेंग हेमणत्ता अपे एडुकेशन एजन हेमणत्ता माइग्रेशन लॉय कोहम सिलेक्ट कर थिंग मेक कहना मम पोड़ी हारनुटिका मगे एक्सपीरियंस सह रेस्पॉन्सिबल मिनिस्टर एक कथा कर लाई मम्मी दीवा अरेंज कर मेक की अन्न अनिवार्य मे मम शेयर हरी निवरदि तोर तुरटिका सह एक्सपीरियंस तेक् अभी कहुमद एजेंट कनेक् सिलेक्ट कर थिंग एक मम की अन्े सामान्यंग अभी पितराटक हिमनता ऑस्ट्रेलिया एंड सामान्यंग दहाट विसीपह तिह अतर का एक अपे लाइफ के अलुत्म पिटुआ के हिमनता अलुत्म दया अलुत्म कैरियर का स्टार्ट करने काले इतकोटे ए माइग्रेशन लोए हिमनता एडुकेशन लोगे ऑस्ट्रेलिया वटे आना मास हाय हाथ भीतर प्लान कर पुहा मैं ऐड किएने का तमाय अपि अनिवार्य है तन थिंग मामा मगे एक्सपीरियंस का तेक शेयर करने अनिवार्य तमांगे माइग्रेशन लोए हिमनता एडुकेशन एजेंट लंकावें ओयाव यमने का भीतर कितना एक अनिवार्य में वरदी थिंग मम की आने अनिवार्य तमंगे माइग्रेशन एजेंट हेमता माइग्रेशन लोय सिलेक्टर गुट अनिवार्य तमंग हितंड तवा उर्दू पहा हाकटे या मुखदेन प्लान हेमता ऑस्ट्रेलिया गिहिल मुनाद करे कोहमद आगे ये वटपिटाव कऊद ऑस्ट्रेलिया बार गे हेमदेम हितंड के मंग एक मगे एक्सपीरियंस थिंग मंग अनिवार्यम की आने मेहट एंडी नंगील मल्लट अनिवार्यम मेहट एनकोट तमंगे और पहाक प्लान देन माइग्रेशन एजेंट के हेमनता लो एन सिलेक्ट कर हेमनता इसराट लोक प्रश्न फेस कर इलाट मैं कथा कर लंकावे इन सीएट हेत्पाक एजेंस हेमनता माइग्रेशन लॉयर्स मुखद विलाती देखिए यहाँ मम एक्सपीरियंस कल्लाती है लंकावे गोडाक मेहट अविलती है स्टूडेंट्स हेमनता लंकाविंदा मेहट एंडिताग्न स्टूडेंट्स तमंगे एडुकेशन एजेंट हेमनता माइग्रेशन एजेंट सिलेक्ट करके आगे लंगे एडवाइसर स्टिक गंड हम एडुकेशन एजेंट हेमनता माइग्रेशन लोए प्लान करने ए स्टूडेंट के सामान्य महासहायक हतक काल एक वीसा एक दागन टीक वितरा थिंग मम मगे पर्सनल एक्सपीरियंस मम हितनो अनिवार्यम एक निमे वेन्नो निकल मम खाली क्यूवागे अनिवार्यम और पहा हायक वागे मे मे स्टेप्स टीक करगत्तर बस वाड़ मे मे तन अंडपुल अंकल और पहा हायक फ्यूचर प्लान का खदनो ना तमंगे माइग्रेशन एजेंट हेमनता लोय तमंट वोट वेड़े देखकर अंडपुल मम दिन मेहट गोडा स्टूडेंट्स मगे आलू पवा मेहट आवाड पसे समहर लाट गुडाक प्रश्न फेस फेस करना थिंग ए प्रश्न फेस करें हरियट ए तमंगे पातक वितर पातक उलवट क्लियर ऐडिया दागन मेहट आव थिंग मट की अंडती एट अनिवार्यम तमंगे माइग्रेशन एजेंट हेमनता माइग्रेशन लोए सिलेक्टर कोट अनिवार्यम तमंग हितंड मम्मे कालंगट इधे मगे मे अनागते हेमनता मगे ऑस्ट्रेलियन कैरियर के खाऊद में हदंडियाँ यागे रेप्युटेशन ने मुकद या लंकावट वितरक सीमा वेला इन्न के नहीं थे हेमनता मट मम ऑस्ट्रेलिया वट गिहा माओ बारगण ने यागे खाऊद उन्न वे देवल्टी का अनिवार्य में बलंड
මේක මම හිතනවා 75% කසුවක් විතර හරියයි කියලා මොකද ඒක මගේ personal experience එක මොකද මම මෙහෙට ආවම මට ඒ දේවල් ටික arrange කරගන්න කෙනෙක් හිටියේ නැහැ මොකද මම ඔය කියන category එකේ lawyer කෙනෙක්ගේ නෙමෙයි agent කෙනෙක්ගේ නෙමෙයි මෙහෙට ආවේ but වාසනාවකට වගේ හම්බෙච්ච දේවල් එක්ක ඒ දේවල් ටික හරියට සිද්ධ වුණා නමුත් මම මගෙන් experience එක share කරන්න අනිවාර්යෙන්ම ඉස්සරහට එන්න ඉන්න කට්ටියට ඒ වගේ තමන්ගේ ලංකාවේ විතරක් නෙමෙයි ඔස්ට්‍රේලියාවෙත් තමන්ගේ ඔපරේෂන්ස් කරගෙන යන ඒජන්ට් කෙනෙක් අනිවාර්යෙන් සිලෙක්ට් කරගන්න. ඉතින් මං කලින් සඳහන් කරපු දේවල් ටික තමයි අනිවාර්යෙන් මේන්ලි ફોකස් කරන්න ඕනේ ඒජන්ට් කෙනෙක් සිලෙක්ට් කරගන්නකොට. ඒ කියන්නේ තමන්ගේ ඔපරේෂන්ස් ලංකාවේ වගේම ඔස්ට්‍රේලියාවෙත් සිද්ධ වෙන ඒජන්ට් කෙනෙක් නම් ඒක ගොඩක් ලොකු වාසියක් වෙනවා තමන්ගේ කැරියකට. ඉතින් තව පොඩි දේවල් ටිකක් මෙන්ෂන් කරගෙන යනවා. ඒ ඒජන්ට් එහෙම නැත්නම් මයිග්‍රේෂන් ලෝයර්ට ලංකාවේ තියෙන රෙපියුටේෂන් එක නෙමෙයි මෙතනදි වැදගත් වෙන්නේ. අනිවාර්යයෙන්ම වැදගත් වෙන්නේ ඔස්ට්‍රේලියාව ඇතුළේ තියෙන රෙපියුටේෂන් එක. ඒක හොයන්න ඉතින් ගොඩාක් ලොකු විදි නැහැ. සමහරවිට සෝෂල් මීඩියා ත්‍රූ වෙන්න පුළුවන්, Google වෙන්න පුළුවන්, වෙබ්සයිට්ස් ත්‍රූ වෙන්න පුළුවන්. එතනින් එහාට පස්සේ ලොකුම දේ තමයි තමන්ගේ යාළුවෝ අනිවාර්යයෙන්ම ඇති ඔස්ට්‍රේලියාවේ. එහෙම නැත්නම් especially Melbourne අපි ඉන්නේ Melbourne නිසා. ඉතින් ඔය යාළුවන්ට කතා කරලා මෙන්න මෙයාගේ විස්තර කොහොමද මෙයාගේ සිටුේෂන් එක කොහොමද කියලා පොඩි හරි අයිඩියාක් ගන්න පුළුවන් නම් Tamanට තමන්ගේ ඒජන්ට් ගැන විශ්වාසයක් ඇති කරගන්න ලොකුම help එකක් වෙයි. අනිත් එක තමයි ඒ migration lawyer එකේ එහෙම නැත්නම් migration agent ගේ education agent ගේ ඔස්ට්‍රේලියන් branch එක. අපි හිතමු තමන් යන්නේ Melbourne වලට. Melbourne වල ඔයාව බාර ගන්න ඉන්නවනම් මම කලින් සඳහන් කරා වගේම Melbourne වල ඔයාගේ ඒජන්ට් එහෙම නැත්නම් migration lawyer වගකීමක් ඇති ඔයාව බාර ගන්න ඉන්නවනම් Tamanට ලොකු වාසියක් වෙනවා තමන්ගේ මෙහෙට ආවට පස්සේ තමන්ගේ ටාගට්ස් වලට යන කැරිය පාත්වේස් වලට. ඉතින් අනිත් එක තමයි අපේ ස්ටුඩන්ට්ස් ලා ගොඩක්ම කරන්නේ නැති දෙයක් තමයි මේක. තමන්ගේ এডুকেෂන් ඒජන්ට් එහෙම නැත්නම් මයිග්‍රේෂන් ඒජන්ට් ළඟට යනකොට තමන්ගේ කැරිය පාත්වේ එක හදාගෙන යන්න තමන් විසින්ම. එතකොට ඊට පස්සේ තමන්ගේ කැරිය එක හදාගෙන ගියාට පස්සේ තමන්ට අවශ්‍ය end goal එක මොකක්ද? අවුරුදු 5-6කට පස්සේ මොකක්ද තමන්ට වෙන්න ඕනේ? ඔස්ට්‍රේලියාවේ ඉන්න අවශ්‍යද? එහෙම නැත්නම් තමන්ගේ ලංකාවට ඇවිල්ලා ආයමත් ඒ දේවල් කරගන්න අවශ්‍යද කියන එක අනිවාර්යෙන්ම තමන්ගේ පොඩි plan එකක් හදාගෙන යන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ education agent එහෙම නැත්නම් migration agent දෙන plan එක නිකන් අරගෙන ගෙදර යනවට වැඩිය තමන්ගේ plan එකත් එක්ක එයාලා මොනවද offer කරන්න කියලා තමන් පොඩ්ඩක් හිතලා බලලා ඒක තමන්ගේ parents ලා එක්ක එහෙම නැත්නම් සමහර වෙලාවට යාළුවෙක් එක්ක එහෙම නැත්නම් ඔස්ට්‍රේලියාවෙ ඉන්න relations ලා එක්ක කතා බහ කරලා ඒක arrange කරගත්තොත් සෑහෙන ලොකු වාසියක් වෙන්න පුළුවන්. විශේෂයෙන්ම කියන්න ඕනේ තමන්ගේ career path එක හදා ගන්නකොට තමන්ට තමන්ගේ කැරිය පාත් එක තමන් කැමති දේ එහෙම නැත්නම් අකමැති දේ කැමති දේ නැතුව අකමැති දේ කරන්න වෙන වෙලාවල් ආවොත් එහෙම අනිවාර්යයෙන්ම තමන් ඒකෙන් කොහොමද තමන්ගේ පාත්වයකට යන්නේ කියන එකත් අනිවාර්යයෙන්ම මෙයා කරන්න. නැතුව නිකම්ම තමන්ගේ ඒජන්ට් එහෙම නැත්නම් තමන්ගේ මයිග්‍රේෂන් ඒජන්ට් දෙන දේ අරගෙන තමන්ගේ කැරිය එක හදාගන්න එපා. මේක තමයි වැදගත්ම කොටස. මම මේ වීඩියෝ එකේ අවසාන හරියට වැදගත්ම කොටස තිබුණේ මේක කරගන්න එහෙම නැත්නම් මේ පාට් එක ගැන හරියටම කරනවා තමන්ගේ ඒජන්ට් එහෙම නැත්නම් මයිග්‍රේෂන් ලෝයර් අර මම කියන විදිහට හරියට සිලෙක්ට් කරගත්තොත් මේ මම දැන් කියන ඉතා විශේෂ වැදගත්ම ඉම්පෝර්ටන්ට්ම පාට් එක හරියට ඒ අනිවාර්යෙන් කරනවා. ඒක තමයි අපි යන යුනිවර්සිටි එක සිලෙක්ට් කරන එක. තමන්ගේ ෆයිනෑන්ෂියල් බෑක්ග්‍රවුන්ඩ් එක ලංකාවේ තමන්ට අෆෝඩ් කරන්න පුළුවන් ප්‍රමාණයක එහෙම නැත්නම් අෆෝඩ් කරන්න තමන්ගේ ගෙදරින් හරි මොනවා හරි උදාහරණයක් විදිහට මේ COVID-19 වගේ පැන්ඩමික් එකකදී හරි තමන්ට ඒ කැරිය එක කන්ටිනියු කරගෙන යන්න පුළුවන් කැපැසිටි එකක් තියෙන යුනිවර්සිටි එකක් සිලෙක්ට් කරගනිමු. තමන්ට උදාහරණයක් විදිහට මම හැමතිස්සෙම ඉංජිනේරින් කතා කරන්නේ මොකද මම ඒ පාත් එකේ කෙනෙක් නිසා. ඉතින් ඉංජිනේරින් වගේ දෙයක් සිලෙක්ට් කරගන්නකොට තමන්ට ඉංජිනේරින් කරන්න පුළුවන් මෙහි තියෙන හොඳම යුනිවර්සිටි එකක Melbourne Uni එකක් Melbourne Uni එක මොනෑෂ් වගේ යුනිවර්සිටි. ඒ වගේම තවත් යුනිවර්සිටිස් ටිකක් තියෙනවා ඊට වැඩිය ගොඩක් low budget යන. ඉතින් තමන්ගේ කැරිය පාත් එක එහෙම නැත්නම් තමන්ට ඉංජිනේරින් කරන්න ඕනේ නම් ඒකට තමන්ගේ ෆයිනෑන්ෂියල් බෑග්ග්‍රවුන්ඩ් එකත් එක්ක ෆයිනෑන්ෂියල් කැපැසිටි එකත් එක්ක යුනිවර්සිටි එකක් හරියට සිලෙක්ට් කරගන්න එක සෑහෙන වැදගත් වෙනවා. ඉතින් අපේ ගොඩක් ස්ටුඩන්ට්ස් ලාට මෙහෙට එන වෙලාව තියෙන අපි personally experience කරන හැමදාම day to day life එකේ තමන්ගේ financial background එක එහෙම නැත්නම් parents ලායි capacity එක ඉතාමත් අඩු මට්ටමක තිබිලා හැබැයි මෙහෙට ඇවිල්ලා තියෙන්නේ ගොඩාක් ලොකු university fee එකක් වැඩි ගොඩාක් universities වල. ඉතින්
අන්න එතනදී අනිවාර්යයෙන්ම හිතන්න වෙනවා තමන්ගේ යුනිවර්සිටි එක හරියට සිලෙක්ට් කරගන්නේ කොහොමද එහෙම නැත්නම් තමන්ගේ ඒජන්ට් දෙන දේ අරගෙන පැත්තකට වෙනවද එහෙම නැත්නම් තමන් ඒ ගැන හොඳ රිසර්ච් එකක් කරලා තමන්ගේ යුනිවර්සිටි එක සිලෙක්ට් කරගන්නවද කියන එක. ඉතින් යුනිවර්සිටි එකක් සිලෙක්ට් කරගන්නකොට අනිවාර්යයෙන්ම හොඳ ඇඩ්වයිසර්ස් ගන්න අනිවාර්යයෙන්ම මම ඒකට හෙල්ප් කරන්න පුළුවන් මට මම දන්නවා මට ගොඩක් දෙනා කතා කරනවා. ඉතින් ඔය දේ ගැන අනිවාර්යයෙන්ම හිතලා බලන්න දෙපාරක්. අවසාන වශයෙන් මම කතා කරන්නම් තමන්ගේ මයිග්‍රේෂන් ඒජන්ට් එහෙම නැත්නම් මයිග්‍රේෂන් ලෝයර් සිලෙක්ට් කරගෙන තමන්ගේ යුනිවර්සිටි එක තමන් විසින්ම රිසර්ච් එකක් හරි කරලා සිලෙක්ට් කරගෙන තමන් යනකොට තමන්ගේ ඒජන්ට් එහෙම නැත්නම් මයිග්‍රේෂන් ලෝයර් හම්බෙන්න තමන් තමන්ගේ ෆයිනෑන්ෂියල් බෑක්ග්‍රවුන්ඩ් එක ඊට පස්සේ තමන්ගේ ඇකඩමික්ස් පැත්ත ඇකඩමික්ස් වලදී තමන්ගේ IELTS එක එහෙම නැත්නම් PTE ස්කෝ එක අවශ්‍ය ස්කෝ එක හදාගෙන යන්න ඒත් එක්කම තමන්ගේ එහෙම නැත්නම් ලංකාවේ A levels කරපු ඒ ක්වොලිෆිකේෂන් ටික හදාගන්න එහෙම නැත්නම් තමන්ගේ බැචලර් එකක් කම්ප්ලීට් කරපු එක තමන්ගේ ඩිප්ලෝමා එකක් කම්ප්ලීට් කරපු එක තමන්ගේ PM මාස්ටර්ස් එක කම්ප්ලීට් කරපු එක ඔය හැම දෙයක්ම කම්ප්ලීට් කරගෙන තමන් ඒජන්ට් ළඟට ගියොත් එහෙම ඒජන්ට් සහ ඔයාට දෙන්නටම වාසියක් වෙයි තමන්ගේ කැරියර් එක ඉස්සරහට ප්ලෑන් කරගන්න. ඉතින් අනිවාර්යෙන් කොයින්ට වැඩිය මම රෑන්ඩම්ලි සහ මගේ පර්සනල් එක්ස්පීරියන්ස් එක සහ මම මේකට වග කිව යුතු කට්ටිය හම්බ වෙලා මම මේ හදාගත්තු දේවල් තමයි මේ විදිහට ෂෙයා කරන්නේ. මොන හරි ප්‍රශ්නයක් තිබුණොත් මොන හරි දෙයකට ඇඩ්වයිස් එකක් ඕනනම් මම මගේ පර්සනල් එක්ස්පීරියන්ස් එක ෂෙයා කරන්න කැමතියි සහ ඒකට රෙස්පොන්සිබිලිටි එකක් දරන මිනිස්සුන්ව ඔයාලට කන්ටැක්ට් කරලා දෙන්න ඕන වෙලාවක රෙඩි වෙලා ඉන්නවා. මගේ Instagram එක තියෙනවා, Facebook page එක තියෙනවා, මගේ contact number එක අනිවාර්යෙන් හැමෝගේම ළඟම ඇති, මගේ description box එකේ තියෙනවා. මොන දෙයකට ඕනම දෙයකට WhatsApp එක through හරි Instagram through හරි Facebook through හරි message කරන්න. අනිවාර්යෙන් ඔය මම mention කරපු pathways වල ඔය mention කරපු කරුණු එක තමන්ගේ agent එහෙම නැත්නම් migration lawyer අනිවාර්යෙන් select කරගන්න. විශේෂයෙන් මතක් කරන්නම් මේක අවසාන වශයෙන් ලංකාවේ ගොඩක් දෙනා තමන්ගේ පාත්වේ එක හදාගන්න ගිහිල්ලා ගොඩක් වැඩේ වැරදියට කරගත්තු අය එහෙම නැත්නම් වැඩේ වැරදුන කට්ටිය ඕන තරම් ඉන්නවා. වීසා ගේ රිජෙක්ට් වෙලා සෙකන්ඩ් ඔප්ෂන් එකකට යන කට්ටිය ඉන්නවා. ඉතින් ඒවට අපිට ඇත්තටම කරන්න දෙයක් නැහැ. පුළුවන් විදිහට මෙහෙට එන පාත්වේ එක හදන්න විතරයි අපිට පුළුවන්. ඉතින් මොනා හරි දෙයක් තිබුණොත් අනිවාර්යෙන් කන්ටැක්ට් කරන්න ඕන වෙලා උදව් කරන්න ලෑස්ති. අනිවාර්යෙන් ඊළඟට මේ අලුත් ප්ලේලිස්ට් එකක් විදිහට මේ කියන්නේ මේ ප්ලේලිස්ට් එකේ ඉස්සරහට දැනට අපිට කතා කරලා තියෙනවා මයිග්‍රේෂන් ඒජන්ට්ස්ලා මයිග්‍රේෂන් ලෝයර්ස්ලා සහ මෙහේ තියෙන යුනිවර්සිටීස් කීපයක් සහ ඉස්සරහටත් අනිවාර්යෙන්ම කන්ටැක්ට් වෙයි. මොනවාද එයාලගේ රිවියු එකක් කරන්න මේ රිවියු එකදී මම ඉස්සරහට අනිවාර්යෙන්ම කතා කරන්නේ එතන මොනවාද ස්ටඩි කරන්න පුළුවන් ඒ දේවල් නෙමෙයි. ඒවා අනිවාර්යෙන් වෙබ්සයිට් එක through දැනගන්න පුළුවන්. මම කතා කරන්න යන්නේ ඒ යුනිවර්සිටි එකේ ෆයිනෑන්ෂියල් බෑක්ග්‍රවුන්ඩ් එක අෆෝඩ් කරන්න පුළුවන්ද, ඒ යුනිවර්සිටි එකේ කොහොමද ස්ටඩීස් වල තත්ත්වේ, ඒ යුනිවර්සිටි එකේ තියෙන රෙපියුටේෂන් එක සහ ඒ යුනිවර්සිටි එක තියෙන තැන අනුව තමන්ගේ ඇකමඩේෂන්, එතකොට ඒ යුනිවර්සිටි එක තියෙන තැන අනුව තමන්ගේ ජොබ්ස් තියෙන ඒරියා එක සිලෙක්ට් කරගන්නේ කොහොමද, ඔන්න ඔය දේවල් ටික මේට එනකොටම මං හිතන්නේ දැනගෙන આવොත් එහෙම ලොකු හෙල්ප් එකක් වෙයි. ඉතින් අනිවාර්යයෙන්ම ඒ නිසා channel එකත් එක්ක ඉන්න, ස්පෙෂලිම ශ්‍රී ලංකන් ලංකාවේ ඉඳන් මෙහෙට ඉන්න ක්ලාස් වෙන ස්ටුඩන්ට්ස්ලා, ඒ වගේම තමයි මම කලින් සඳහන් කරා වගේ මෙහෙ ඉන්න PR එකට එහෙම නැත්නම් අවශ්‍ය ඒ ගෝල්ස් වලට යන්න හදන ස්ටුඩන්ට්ස්ලාට නාටි PTE IELTS එහෙම ප්‍රොෆෙෂනල් ඉය ඔය හැම දෙයක්ම සම්බන්ධව වීඩියෝ සීරීස් එකක් ඉස්සරහට වැඩි කාලයක් නොගිහින් මම කරනවා. ඉතින් channel එකත් එක්ක ඉන්න thank you මෙච්චර කාලයක් කතා බහ කරනවට මොනාහරි දෙයක් තිබුණොත් අනිවාර්යෙන් උදව් කරන්න ලෑස්ති. thank you